ඔත්තන සාදරයෙන් පිළිගන්න SLS ට්‍රිජියන්ගෙන්ද නදුම් බ්ලොග්ස් YouTube channel එකත් එක්ක. අද මේ YouTube channel එකෙන් ගිය වීඩියෝ එක තමයි ඔයාගේ PC එකට කනෙක්ට් කරන්නේ කොහොමද ඔයාගේ ෆෝන් එකේ hotspot. ඉතින් මේක නම් ඔයාගේ ලැප් එකේ ඉන්න ලේසියි මොකද hotspot on කරා මෙතන connection වලට ගියා. මෙතන මේ ටික් එක දාලා කනෙක්ට් කරලා password ටික ගහලා කනෙක්ට් කරගන්නනේ. ඉතින් අද මම කතා කරන්නේ මගේ කම්පියුටර් එකට කනෙක්ට් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ විදිහට මගේ ෆෝන් එක USB cable එකකින් කනෙක්ට් කරලා තියෙන්නේ මගේ ලැප්ටොප් එකට. ඉතින් මේක ලැප්ටොප් එකකට ක්‍රියා කරනවා ඔයාගේ කම්පියුටර් එකකට වැඩ කරනවා. ඉතින් දැන් කරන්න ඕන මම ඔයාලට ඒක කරලා පෙන්නන්න. මේ විදිහට මම ඕපන් කරගෙන තියෙන්නේ මගේ මොබයිල් එක. මේක ඕපන් කරගන්න ඕනේ settings වලට ඔන්න මම දැන් setting ඕපන් කරගත්තා. ඒකේ connection කියලා එකක් තියෙනවා. ඒකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන mobile hotspot and tethering කියලා. ඒකට ගියාට පස්සේ මෙතන තියෙනවා bluetooth tethering, USB tethering. දැන් අපිට මේක bluetooth කියන එක දුන්නොත් connection එක bluetooth වලින් lap එකත් bluetooth on කරලා ඊට පස්සේ ඒවෙන් යවන්න පුළුවන්. USB tethering කියන එක දුන්නොත් USB cable එක ගහලා තියෙන්නේ. එතකොට ඔයාලට පුළුවන් ඒකෙන් මේවා කරන්න. ඉතින් මම මේක on කරගමු. මගේ ෆෝන් එක මෙතන close එක පාට ඊට ඔයාලට on කරලා වෙන්නන්න. මේ විදිහට open කරගත්තා. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඔයාගේ මෙතන පෙන්නන්නේ එහා කෙරවලේ internet connection එක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන network 2 කියලා PC එකේ එහා පැත්තෙන් තියෙනවා cable එකක්. අනේ ලෝගෝ එක තියෙන එකෙන් connect වෙලා තියෙනවා. මේ වෙලාවේ මගේ signal මේ problem එකක් තියෙන හින්දා දැන් limit කියලා වෙලා තියෙන නැත්තම් මේ යට නදුන් AP කියන එකේ වැදලා තියෙනවා වගේ connected කියලා වැටලා තියෙනවා. මේක කිසිම settings හදන්න ඕනේ නැහැ. ඔයාගේ මේ USB tethering on කරපුවම මේ දකුණු පැත්තෙන් දිගට තීරුවක් වගේ එයි. ඒකේ yes ද no ද දෙන්න කියලා ඒගොල්ලෝ ප්‍රශ්නයක් අහනවා. ඉතින් අපි ඒක yes දෙන්න ඕන. මම ඒක කලින් සැරේ දීලා තියෙන හින්දා මේ වෙලාවේ දෙන්න ඕනේ නැහැ. ඉතින් යාළුවනේ අද මගේ වීඩියෝ එක ඉවරයි. මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් subscribe කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්න එපා. subscribe කරලා පස්සේ ඊට එහා පැත්තෙන් ඉන්න bell icon එක click කරලා notification all දාලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ එහෙනම් අදට සමුගමු.